මම චරිතා විජේනායක 2024 A-level media අලුතින්ම කරන ළමයි කොහොමද ටීචර් පාඩම් කරන්න අන්තිම වෙනකන් ඒ කියන්නේ A-level විභාගයේ ලඟ වෙනකන් ෂෝට් නෝට් ගහන්න ඉන්නේ. නිර්වචන ටියුට් එකක් මේන්ටේන් කරගන්නවා. අනුමාන ප්‍රශ්න, ආදර්ශ ප්‍රශ්න අපි කියන්නේ මොඩල් පේපර්ස් කියලා පාස් පේපර්ස් වගේ. එහෙම කරන්න එපා. ඕගොල්ලෝ self study කරන්න. ඒ කියන්නේ ඕගොල්ලෝ දැනුම හොයන්න. මම චරිතා විජේනායක. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ රිප්ලයි වීඩියෝ එකක්. අපෙන් පුතෙක් අහලා තිබ්බා 2024 A-level media අලුතින්ම කරන ළමයි කොහොමද ටීචර් පාඩම් කරන්න ඕනේ කියලා. ඒ කියන්නේ මුල සිට හරියටම මේ අලුතින්ම මීඩියා තෝරගන්න ළමෙක් මුල සිට හරියටම මීඩියා විෂය පාඩම් කරන්න ඕනේ කොහොමද කියලා තමයි අපෙන් ඒ පුතා අහලා තිබ්බේ. ඉතින් අද ඒ පුතා අහලා තිබ්බ ප්‍රශ්නේ ගොඩාක් අලුතින් දැන් මේ දවස්වල දුවලා පුතාලා A-level වලට මීඩියා තෝරගන්නවා සහ අලුතින් පටන් අරන් තියෙනවා. ඉතින් අලුතින් ළඟදිම කරන්න ඉන්න A-level මීඩියා කරන්න ඉන්න ළමයින්ට වගේම ඉතින් අලුතින් මීඩියා වලට එන්න ඉන්න ළමයින්ටත් මේ වීඩියෝ එක ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් අපි බලමු කොහොමද අලුතින්ම මීඩියා වලට ආපු දුවෙක් පුතෙක් මීඩියා මුල සිට හරියටම පාඩම් කරන්න කියලා. ඉතින් මුලින්ම ඕගොල්ලෝ මීඩියා විෂය පාසලෙන් හරි පන්තියකින් හරි ඉගෙන ගන්නවනේ. ඉතින් ඒ ඉගෙන ගන්නකොට ඕගොල්ලෝ පාඩමක් ඉවර වෙන වාරයක් පස්සේ ඉවර වෙනකොට ඒ කියන්නේ එක පාඩමක් ඉවර වුණාම ඕගොල්ලෝ ඒ පාඩමට අදාළව ෂෝට් නෝට් එක ලියන්න පටන් ගන්න. අන්තිම වෙනකන් ඒ කියන්නේ A-level විභාගයේ ලඟ වෙනකන් ෂෝට් නෝට් ගහන්න ඉන්න එපා. පාඩමක් ඉවර වෙනකොට ඒ පාඩමට අදාළ ෂෝට් නෝට් එක ඕගොල්ලෝ ගහන්න මතක තියාගන්න. අන්තිම ඔක්කොම ගොඩ ගහගන්න එපා. එකින් එකට ඉවර වෙන සැරයක් පාසා ඔයගොල්ලෝ ෂෝට් නෝට් එක අප්ඩේට් කරන්න. ඕගොල්ලොම ලියන්න කාගේවත් ගුරුවරයෙක්ගේවත් එහෙම ෂෝට් නෝට් පාඩම් කරන්න පුරුදු වෙන්න එපා. මොකද ඕගොල්ලන්ට පේපර් එකේනේ ඕගොල්ලෝ තමයි තනියම ලියන්න ඕනේ. පැය 3ක් ඕගොල්ලෝ ලියන්න තමයි ඕනේ පේපර් එකේ. ඉතින් ෂෝට් නෝට් ඕගොල්ලන්ට මේ කෙටි සටහන් ගහන එක ගොඩාක් වැදගත් වෙයි. තවත් දෙයක් තමයි අලුතින්ම මීඩියා කරන්න එන දුවලා පුතාලා සාමාන්‍යයෙන් හිතන්න එපා පාස් පේපර්ස් කරන්න ඕනේ A-level විෂය ලඟ වෙලා අන්තිමට කියලා. ඕගොල්ලෝ දැන් හිතන්නකෝ පළවෙනි පාඩම ඉවර වෙච්ච ගමන් ඒ පළවෙනි පාඩමෙන් ඇවිල්ලා තියෙන පාස් පේපර් questions තියෙනවනේ. ඒ පළවෙනි පාඩමට අදාළව පාස් පේපර්ස් ඔයගොල්ලෝ හොයාගන්න. පාස් පේපර්ස් වල පොඩි පොටස් තියෙනවා. ඒ පළවෙනි පාඩම ඇසුරින් අහපු. ඉතින් ඒ පාස් පේපර්ස් වල ආපු ප්‍රශ්න ඔයගොල්ලෝ පාඩමක් ඉවර වෙන සැරයක් පාසා කරන්න. අන්තිමට කරන්න තියාගන්න එපා. මුල ඉඳන්ම එතකොට ඔයාට අයිඩියා එකක් එනවා. මීඩියා පේපර් එක මෙහෙමයි, මම මීඩියා පේපර් එකට ලියන්න ඕන මෙහෙමයි කියලා. සාමාන්‍යයෙන් මම මගේ ක්ලාසස් වල කරන දෙයක් තමයි පාඩමෙන් පාඩමට පාඩමක් ඉවර වෙනකොට යුනිට් ටෙස්ට් එකක් තියෙනවා. ඉතින් ඒ යුනිට් ටෙස්ට් එකට මම පාස් පේපර්ස් වල ඒ පාඩමට අදාළව ආපු ප්‍රශ්න සහ අනුමාන ප්‍රශ්න ඇතුළත් කරලා තමයි හදන්නේ. පුළුවන් නම් ඕගොල්ලොත් යුනිට් ටෙස්ට් විදිහට ඒ වගේ දෙයක් පාස් පේපර්ස් වල ප්‍රශ්න සහ වෙනත් ආදර්ශ ප්‍රශ්න හොයාගෙන කරන්න try කරන්න. තවත් හොඳම දෙයක් තමයි ඕගොල්ලෝ මුල ඉඳන් හරියට පාඩම් කරනවා නම් නිර්වචන ටියුට් එකක් මේන්ටේන් කරගන්න. ඕගොල්ලෝ දන්නවා මීඩියා වලට sannivedana නිර්වචන එක පාඩම් වල ඕගොල්ලන්ට නිර්වචන හම්බෙනවා. සාමාන්‍යයෙන් හැම පාඩමකම වගේ නිර්වචන සෙට් එකක් ඕගොල්ලන්ට තියෙනවා. ඉතින් නිර්වචන ඇසුරින් MCQ ප්‍රශ්න සහ රචනා ප්‍රශ්න අහනවා. ඉතින් ඒ නිසා ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම නිර්වචන ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ මුල ඉඳන්ම පාඩමෙන් පාඩමට පාඩමක් ඉවර වෙනකොට ඒ පාඩමට අදාළ නිර්වචන පාඩමේ නම ලියලා ඒ පාඩමට තියෙන නිර්වචනය කවුද කිව්වේ කියන එකයි පිළිවෙලට ලියලා පොඩි නිර්වචන ටියුට් එකක් මේන්ටේන් කරගන්න. එතකොට ඔයගොල්ලෝ A-level විෂය ලඟ වෙනකොට A-level මීඩියා පේපර් එක ලියන එක්සෑම් එක ලඟ වෙනකොට ඔයගොල්ලන්ට ඒක ගොඩාක් වැදගත් වෙයි. මේක මමත් පෞද්ගලිකව මම A-level කරන කාලෙත් කරපු දෙයක්. මීඩියා වලට විතරක් නෙවෙයි මේක අනිත් විෂයන් වලටත් ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. ඔයගොල්ලන්ට පොත පෙරලා අන්තිම මොහොතේ නිර්වචන අමතක වුණාම එහෙම කරදර වෙවි වෙලාව
අරගෙන එහෙම ටයිම් එකක් වේස්ට් වෙනවා. එහෙම බලන්න අවශ්‍ය නැහැ. ඕගොල්ලෝ ළඟ පොඩි කියුට් ෂෝට් නෝට් එකක් තියෙනවා. නිර්වචන ටියුට් එකක් ඕගොල්ලොම පොඩි ටියුට් එකක් ඕගොල්ලොම හදාගෙන තිනවා. ඉතින් තමන්ගේ එක්ස්පීරියන්ස් එකනේ තමන්ට ගොඩක් මතක හිටින්නේ. ඒ කියන්නේ වෙන කෙනෙක් ලියපු නිර්වචන නෙවෙයි, වෙන කෙනෙක් හදපු නිර්වචන ටියුට් එකක් නෙවෙයි. මමම තනියෙන් හදාගත්ත නිර්වචන ටියුට් එක නේද? ඉතින් ඔයාට ඒක ගොඩාක් වැදගත් වෙයි පාඩම් කරනකොට. ඒ වගේම අලුතින් මීඩියා වලට සූදානමින් ඉන්න දුවලා පුතාලා හොඳට මතක තියාගන්න ඔයගොල්ලන්ට ඉස්කෝලෙන් ටර්ම් ටෙස්ට් තියෙනවා නේද? වාර විභාග සමනින් ඔයගොල්ලන්ට 12 13 දෙකේම තියෙනවනේ. සමනේ එක අවුරුද්දකට වාර 3ක් තියෙනවා. ඉතින් ඒ ඔක්කොම වාර 6ක් ඔයගොල්ලෝ A level exam එකට කලින් වාර 6කට සහභාගී වෙලා තියෙනවනේ. ඉතින් මේ වාර විභාග නම් මිස් කරගන්න එපා. මොකද ඔයගොල්ලන්ට A level exam එක ලියනවා වගේම එක්ස්පීරියන්ස් එකක් නේක නේද? ඉතින් ඒකට ප්‍රැක්ටිස් එකක් විදිහට අනිවාර්යෙන්ම වාර විභාග වලට යන්න. වාර විභාග කට් කරන්න නම් එපා. ඒක නම් ඕනේ නෑ මං A level වලටනේ රෙඩි වෙන්නේ කියලා වාර විභාග කට් කරන්න එපා. ඒක වාට හොඳ අත්දැකීමක් A level පේපර් එකට. ඒ වගේම ඔයාලා අනුමාන ප්‍රශ්න ආදර්ශ ප්‍රශ්න අපි කියන්නේ මොඩල් පේපර්ස් කියලා පාස් පේපර්ස් වගේම ඕගොල්ලන්ට පුළුවන් නම් ඔයගොල්ලෝගේ එක එක ස්කෝලවල යාළුවෝ ඇතින් ඉතින් ඒ යාළුවන්ගෙන් ඒ ස්කෝලවල පුළුවන් නම් පේපර්ස් හොයාගෙන කරන්න. මගෙත් තියෙනවා මොඩල් පේපර්ස්. මාත් පුළුවන් වෙලාවට ඔයගොල්ලන්ට මොඩල් පේපර්ස් දානවා. මගේ FB page එකේ YouTube community post විදිහට ප්‍රශ්න දානවා. ඉතින් එක එක groups වල මම දැකලා තියෙනවා එක එක ප්‍රශ්න අහනවා. ඉතින් ඒ වගේ ප්‍රශ්න සහ මොඩල් questions මොඩල් papers ඔයගොල්ලෝ හොයාගෙන පුළුවන් තරම් කරන්න. ඉතින් ආදර්ශ ප්‍රශ්න අනුමාන ප්‍රශ්න වලින් ඔයගොල්ලෝගේ උත්තර ලියන විදිය ගොඩක් හැදෙනවා. ඉතින් ඒවත් හොයාගෙන අනිවාර්යෙන්ම ඔයා මුලින්දම්ම කරන්න පටන් ගන්න. ඒ වගේම අත්‍යවශ්‍යම දෙයක් තමයි පාස් පේපර්ස් කරන එක. ඉතින් සාමාන්‍යයෙන් නම් අපි කියන්නේ පාස් පේපර්ස් අවුරුදු 10ක්වත් ඇතුළත පාස් පේපර්ස් කරන්න ඕනේ කියලා. ඉතින් මීඩියා වලට ඔයගොල්ලෝ නිව් සිලබස් කරන ළමයින්ට 2020 තමයි නිව් සිලබස් එකටම හරියට ප්‍රශ්න ඇහිලා තියෙන්නේ. නමුත් ඕල් සිලබස් එකෙත් නිව් සිලබස් එකට අදාළ ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් පරණ පේපර්ස් කරනවා නම් ඔයගොල්ලෝගේ ඒ සිලබස් එකට අදාළ ප්‍රශ්න අරගෙන පුළුවන් කරන්න උත්සාහ කරන්න. ඉතින් පාස් පේපර්ස් නම් නොකර A level exam එකට යන්නම එපා. ඉතින් පාස් පේපර්ස් හරිම අත්‍යවශ්‍යම දෙයක්. අනිවාර්යයෙන්ම පාස් පේපර්ස් කරන්න ඕනේ. ඒ වගේම තවත් මේ දුවල පුතාලා කරන වැරද්දක් තමයි ඔයගොල්ලෝ ඉස්කෝලෙන් සහ ටියුෂන් වලින් ඉගෙන ගන්න දේවල් විතරක්ම තමයි පාඩම් කරන්නේ වැඩ කරනකොට. ඉතින් එහෙම කරන්න එපා. ඔයගොල්ලෝ self study කරන්න. ඒ කියන්නේ ඕගොල්ලෝ දැනුම හොයන්න. ගොඩක් අමතර කියවීම කියන එක හරිම වැදගත්. ඔයගොල්ලෝ උත්තර ලියනකොට ඒ උත්තර පෝෂණය කරන්න හරි ලස්සනට ලියන්න. ඔයගොල්ලෝ එදිනෙදා ජීවිතේ නිවුස් බලලා ඊට පස්සේ ඔයගොල්ලෝ මීඩියාත් එක්ක ඉඳලා ඔයගොල්ලෝ මීඩියා සෝෂල් මීඩියා හැම යූස් කරනවනේ නේද? ඉතින් ඒවත් එක්ක එන්ගේජ් වෙලා ඊට පස්සේ ඔයගොල්ලෝ අමතර මීඩියා සම්බන්ධ ගොඩාක් හොඳ පොත්පත් තියෙනවා. මම වීඩියෝස් කරලත් ඇති සහ ඉස්සරහටත් මට අලුත් හොඳ පොත් හම්බුනොත් මම ඔයාලට වීඩියෝස් අරගෙන එන්නම්. ඉතින් ඒ වගේ අමතර කියවීම ඔයගොල්ලෝ අනිවාර්යෙන් මුල ඉඳන්ම කරන්න. මොකද අන්තිම වෙනකොට ඔයගොල්ලන්ට අමතර පොත්පත් කියවන්න, එක එක වෙබ්සයිට්ස්, pages, වීඩියෝස් බලන්න ටයිම් එක අඩු වෙයි. ඉතින් මුල ඉඳන්ම ගොඩක් YouTube lessons ඊට පස්සේ ඔයගොල්ලන්ට social media වලින් ගොඩාක් ඉගෙන ගන්න පුළුවන් සහ පොත්පත් සහ එදිනෙදා ඔයගොල්ලෝ බලන news වලින්. ඉතින් ඒ වලින් දැනුම අරගෙන ඔයගොල්ලෝ දැනුමින් සන්නද්ධ වෙන්න ඕනේ. ඉතින් 2024 A level මීඩියා කරන්න ඉන්න දුවලා පුතාලට ඔයගොල්ලෝ අලුතින්ම මීඩියා විෂය තෝරගන්න යන අය විදිහට ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ තව ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් මගෙන් අහන්න කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න පුළුවන්. සහ ආදරණීය ඉල්ලීමක් තියෙනවා අපේ මීඩියා පාසල YouTube channel එක subscribe කරන්න. subscribe කරලා අර යට තියෙන චූටි bell icon එකත් click කරලා all දෙන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්, බලන්න පුළුවන්. සහ අපේ ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න ඉන්න දුවලා පුතාලා ඉන්නවා නම් කැමති නම් contact details තියෙනවා. ඒවා හරහා සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ ඔයගොල්ලන්ට වැදගත් අලුත් වීඩියෝ එකක් එක්ක ආයෙත් හම්බෙමු.